ආයුබෝවන් කටාර් බෝඩරේ. ඉතින් ඔන්න අපි හැමෝම බලාගෙන හිටපු අපේ ධනුෂ්ක අයියා දෝහා වලට ඇවිල්ලා ඉන්නවා. ඉතින් ලස්සන ප්‍රසංගයක් අරගෙන ඉතින් අපි අහලා බලමු කොහොමද ඉතින් ගමන? ගමන පොඩ්ඩක් පොඩි අතලයකුත් තිබ්බ මල්ලි. ඉතින් මොකද මේ පැය වඩා ඉතින් ටික ගමන් ගිහිල්ලා තියෙනවා. ඉතින් මේක ලොකු අවුලක් නෑ. හැබැයි ඉතින් මම හරි ආසාවෙන් ආවේ මොකද මේ කටාර් වලට එන ෆස්ට් ටයිම්. ඉතින් ගොඩාක් මම හරි ආදරෙන් සහ ආසාවෙන් ආවා මේ ප්‍රසංගෙ. මොකද මේ පාර කටාර් මොන වගේද කියලා බලන්න අපේ බලන්න ඉතින් ලස්සන අරගෙන එන ෆන් එකක් ගන්න තමයි ආවේ ඉතින්. ඒක තමයි ඉතින් ෆන් එක තියෙන්නේ. ඉතින් හෙට ඉන්ෆිනිටි ක්ලබ් එකේ රාත්‍රී 8ට වැඩේ ලස්සනට පටන් ගන්නවා. ඉතින් අපි හැමෝටම ආරාධනා කරනවා. ඒ වගේම විශේෂයෙන්ම කියන්න ඕනේ ආරක්ෂක රෙගුලාසි. ඉතින් ඔයාගේ වළංගු කටාර් ID එක එහෙම නැත්නම් පාස්පෝට් එක අනිවාර්යයෙන්ම අරන් එන්න ඕනේ. ඒ වගේම තමා ලස්සන සින්දු ගොඩක් අරගෙන අපේ MG Dhanushka අයියා ඇවිල්ලා ඉන්නවා. ඉතින් හැමෝටම ආරාධනා කරනවා. ඉතින් ලස්සන ප්‍රසංගයක් ප්‍රවේශ පත්‍රයක් අරගෙන ඇවිල්ලා නරඹන්න කියලා. ඉතින් අපිත් එක්ක එකතු වුණාට බොහොම ස්තුතියි. අනිවාර්යයෙන් බොහොම ස්තුතියි මල්ලි. ඉතින් කටාර් බෝඩරේ කියන්නේ ඉතින් මේ කටාර් වල මොන හරි මේ වගේ ඉවෙන්ට් එකක් තියෙද්දි මොනම දෙයකට නේ සෑහෙන සපෝට් එකක් දෙනවා. මමත් ඇත්තටම ෆලෝ කරලා තියෙනවා ඔයාලව. ඉතින් ආරාධනා කරනවා මේ හැමෝටම එන්න කියලා. ඉතින් ඔයා කිව්වා වගේ මමත් කතා කරන්න. ඉතින් මොකද කලාකරුවෙක් ඇවිල්ලා ඉන්නවනේ දැන් ප්‍රසංගෙට. ඉතින් හැමෝටම ආරාධනා කරනවා බොහොම ආදරෙන් අත්වල බැඳගෙන හෙට එන්න. සුපිරි සැපක් අපි ගමු. අනිවාර්යෙන්. එහෙනම් සියලු දෙනාටම සුබ දවසක්.